සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා අදත් අපේ ඉන්සයිඩ් සිනමා YouTube channel එකට. ඔන්න ඉතින් වෙනද වගේම අදත් අපි අරගෙන ආවිල්ලා තියෙනවා සුපිරිම ඩ්‍රාමා රොමෑන්ස් ෆිල්ම් එකක්. ඉතින් මේ ෆිල්ම් එකේ කතාව මෙහෙමයි. එක තරුණ ගෑල් ළමෙක් ඉන්නවා. මේ ගෑල් ළමයාගේ බිස්නස් ඔක්කොම බංකොලොත් වෙලා හින්දා මෙයා ඉන්නේ ගොඩක් අප්සෙට් එකේ. අන්න ඒ හින්දා මෙයා තීරණය කරනවා එයාගේ සියදිවි හානි කරගන්න. හැබැයි මෙයා මැරෙන්න කලින් එක නම්බර් එකකට කෝල් එකක් ගන්නවා. ඒ කතා කරපු කෙනා මේ ගෑල් ළමයාට කියනවා ඔයාට වේදනාවක් නැතුව මැරෙන්න ඕනේ නම් අනිවාර්යයෙන්ම හොඳට බොන්න ඕනේ කියලා. අන්න ඒ හින්දා මේ ගෑල් ළමයා යනවා හෝටල් එකේ තියෙන බාර් එකට. එතනදී මෙයාට හම්බ වෙනවා තරුණ පිරිමි ළමෙක්. ඉතින් මේ බාර් එකේදී හම්බ වෙන මේ තරුණ පිරිමි ළමයාට පුළුවන් වෙනවා මේ ගෑල් ළමයාගේ සම්පූර්ණ ජීවිතය වෙනස් කරන්න. ඉතින් මේ විදිහට තමයි සුපිරිම ෆිල්ම් එකේ කතාව පටන් ගන්නෙ. පටන් ගත්ත විනාඩිය ඉඳන් අවසාන වෙනකම්ම ආසාවෙන් බල්ලෙවර කරන්න පුළුවන් මේ සුපිරිම ෆිල්ම් එක තමයි 2023 රිලීස් වුණ ඕකාලා කියන තෙලුඟු ෆිල්ම් එක. ඉතින් අදම ඔයාලට කියන්න යන්නේ මේ ෆිල්ම් එකේ සම්පූර්ණ කතාව. ආරාධනා කරනවා හැමෝටම ෆිල්ම් එකේ අවසාන විනාඩි වෙනකන් අපිත් එක්ක එකතු වෙලා ඉන්න කියලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා තාමත් අපේ ඉන්සයිඩ් සිනමා YouTube channel එක subscribe කරලා නැත්තම් දැන්ම subscribe කරලා ඉරහැ පැත්තේ බෙල් icon එක click කරලා තියාගන්න. එහෙනම් අපි බලමු කවුද මේ ව්‍යාපාර වලින් බංකොලොත් වෙලා ඉන්න ගෑන් ළමයා. මේ ගෑන් ළමයා සීදිවි නසා ගන්න කලින් කතා කරන්නේ කාටද? මේ තරුණ ගෑන් ළමයාට බාර් එකේදී හම්බ වෙන පිරිමි ළමයා කවුද? ඉතින් මේ පිරිමි ළමයා මුණ ගැහුණාට පස්සේ මේ ගෑන් ළමගේ ජීවිතේ වෙනස් වෙන්නේ කොහොමද? ඉතින් මේ ප්‍රශ්න හැම එකකටම උත්තර දැනගන්න අපි යමු වීඩියෝ එකට. फिल्म एक पटांग अपने तरण गैड मैगे नम हारिका हारिका यागे बिजनेस बंकोलोत्त ए बिजनेस हेमेकाक प्रवीण कीन के नाट विकुनो इट पास मैया यागे बटुटिका अरगेन ओहे कल्पना करकर या नवेतिल होटेल लेकटेनो इट पास हारिका रूम मेकट अविल्ला होंदट मडनो मुगद हारिका गुडक आसावें तम यागे बिजनेस एक पटांग हितुवत नति विधियट सिद्धुन देवल हिंद हारिका मेवला विन्ने दरागन्न बेरी दुगगी अन्न ए हिंद तम मैया बेहेत प्रतिवागया बीला मेरेन्न तीरने करन्न මේ වෙලාවේ හාරිකා දකිනවා එයාගේ බෑග් එකේ තිබුණ ලීෆ්ලට් එක. ඒ ලීෆ්ලට් එකේ තියෙන්නේ කවුරු හරි කෙනෙක් දුකින් තනි වෙලා ඉන්නවා නම් ඒ ෆෝන් නම්බරයට කතා කරන්න කියලා. හැබැයි හාරිකා ඒ වෙලාවේ ඒ ලීෆ්ලට් එක ගුලි කරලා විසි කරලා දානවා. ඊට පස්සේ හාරිකා එයාගේ අතේ තියෙන බෙහෙත් පෙති කාඩ් එකත් අරගෙන ඇවිදිද්දි අර විසි කරපු ලීෆ්ලට් එක එයාගේ කකුලට පෑගෙනවා. මේ වෙලාවේ හාරිකා තීරණය කරනවා ඒ නම්බරයකට කෝල් එකක් ගන්න. හාරිකා මේ විදිහට කෝල් එක අරගෙන ඒ කෙනාට කියනවා මට සියදිවි නසා ගන්න හිතලා තියෙන්නේ. මට හැමදේම මේ වෙලාවේ එපා වෙලා තියෙන්නේ කියලා. අන්න ඒ වෙලාවේ ෆෝන් එකෙන් කතා කරපු කෙනා හාරිකාගේ හිත හදනවා වෙනුවට හාරිකාට කියනවා ඔයා දැන් මැරෙන්න හිත හදාගෙන ඉන්නවා නම් ඒ හින්දා අනිවාර්යෙන් මැරෙන්න කියලා. හැබැයි ඔයාට වේදනාවක් නැතුව මැරෙන්න ඕන නම් හොඳට බොන්න ඕනේ. එතකොට ඔයාට දුකක් වේදනාවක් නැතුව මැරෙන්න පුළුවන් කියලා. ඊට පස්සේ ෆිල්ම් එකේ අපිට පෙන්නනවා හාරිකා අර කෙනා කීප විදිහටම හෝටල් එකේ බාර් එකට යනවා. එතනදී බාර් එකේ ඉන්න වේටර් හාරිකාගෙන් අහනවා මොනවද ඕඩර් කරන්නේ කියලා. ඉතින් මේ හාරිකා කියන්නේ කලින් ඉඳන්ම බොන කෙනෙක් නෙමෙයි. ඒ හින්දා එයා දන්නේ නැහැ මේ වෙලාවේ මොනවද ඕඩර් කරන්න ඕනේ කියලා. අන්න ඒ හින්දා හාරිකා වේටර්ට කියනවා මොනවා හරි කමක් නැහැ ගෙනත් දෙන්න කියලා. එතනදී ඒ වේටර් හාරිකාට ටකීලා ෂොට් හතරක් ගෙනත් දෙනවා. මේක ගෙනත් දීලා කියනවා එහා පැත්තේ ඉන්න සර් තමා මේක මැඩම්ට දෙන්න කියලා ඕඩර් කරේ. ඊට පස්සේ හාරිකා එහා පැත්ත හැරිලා බලද්දි දකිනවා තරුණ පිරිමි ළමෙක් එයාට එහා පැත්තෙන් ඉඳගෙන ඉන්නවා. මේ පිරිමි ළමයාගේ නම තමයි ගර්ෂා. ඒ වෙලාවේ හාරිකා හිතන්නේ ගර්ෂා එයාගෙන් කැමැත්ත අහන්න ආව කෙනෙක් කියලා. අන්න ඒ හින්දා හාරිකා ගර්ෂාට කියනවා මගේ පස්සෙන් එන්න එපා. වැඩක් වෙන එකක් නැහැ කියලා. ඒ වෙලාවේ හර්ෂා හාරිකාට කියනවා එහෙම දෙයක් නැහැ වැරදිද හිතන්න එපා අවුලෙන් ඉන්නා වගේ හිටපු හින්දා තමයි එහෙම කරේ කියලා. ඊට පස්සේ හාරිකා ඒ ෂොට් හතරම අරගෙන තවත් ෂොට් හතරක් ඕඩර් කරනවා. ඊට පස්සේ මේ දෙන්න අඳුනගෙන විස්තර එහෙම කතා කරන්න පටන් ගන්නවා. ඉතින් මේ විදිහට කතා කර කර ඉද්දි හාරිකාගේ ෆෝන් එකට මැසේජ් එකක් එනවා. ඒ මැසේජ් එක බලපු හාරිකා එකපාරම එයාගේ ෆෝන් එක පොළවේ ගහනවා. ඒක දැකපු හර්ෂාට තේරෙනවා හාරිකා මේ වෙලාවෙ ඉන්නේ ලොකු අවුලකින් කියලා. අන්න ඒ හින්දා හර්ෂා හාරිකාට කියනවා මැඩම් ඔයා ලොකු අවුලකින් ඉන්නවා වගේ. ඔයා කැමති නම් මට ඒ ගැන කියන්න. මම ඔයාව අහගෙන ඉන්නම් කියලා. ඊට පස්සේ හාරිකා තවත් ටකීලා ෂොට් හතරක් අරගෙන එයාගේ ජීවිතය ගැන හර්ෂාට කියන්න පටන් ගන්නවා. දැන් අපිට ෆිල්ම් එකේ පෙන්වන්නේ හාරිකාගේ අතීතය ගැන. හාරිකා එක දවසක් ටිකක් රැ වෙලා ගෙදර එනවා. ඒත්දී හාරිකා දකිනවා එයාලා ගෙදර ලොකු පාටි එකක් තියෙනවා. ඒත් හාරිකා දන්නේ නැහැ ගෙදර මේ වගේ පාටි එකක් තියෙන හේතුව මොකද්ද කියලා. ඒ වෙලාවේ හාරිකා එයාගේ අම්මගෙන් අහනවා ඇයි මේ වගේ පාටි එකක් තියෙන්නේ කියලා. එතකොට තමයි හාරිකාගේ අම්මා කියන්නේ හාරිකා කැම්පස් එකේ ජොබ් එකට තේරුණු සතුටට තාත්තා පාටි එකක් ලෑස්ති කරලා කියලා. ඒත් ඉතින් හාරිකාගේ හිතේ මේකට වැඩි කැමැත්තක් නැහැ. ඉතින් ඒ හින්දා හාරිකා දුකෙන් වගේ පැත්තකට වෙලා ඉද්දී හාරිකාගේ තාත්තා එතනට එනවා. ඒ වෙලාවේ හාරිකා එයාගේ තාත්තට කියනවා මට ජොබ් එකක් කරන්න කැමැත්තක් නැහැ. මම මගේ යාළුවෙක් එක්ක එකතු වෙලා අලුතෙන් ඇඩ්වර්ටයිසින් කම්පැනි එකක් පටන් ගන්න හිතාගෙන ඉන්නේ කියලා.
ඊට පස්සේ අපිට පෙන්නනවා ඊළඟ දවසේ උදේ කෑම කන ගමන් ඉද්දි හාරිකාගේ තාත්තා හාරිකාගෙන් බිස්නස් එක ගැන විස්තර අහනවා. හැබැයි හාරිකාගේ අම්මා නම් මේ දේ වලට පොඩ්ඩක්වත් කැමති නැහැ. ඒ හින්දාම හාරිකාට හොඳටම බයිනවා. හාරිකාගේ තාත්තා ඒ වෙලාවේ හාරිකාගෙන් අහනවා ඔයා මේ වැඩේට සම්බන්ධ කරගෙන ඉන්න යාළුවා කවුද කියලා. ඒ වෙලාවේ හාරිකා කියනවා චාරන් කියලා එයාගේ ක්ලාස්මේට් කෙනෙක් ඉන්නවා. එයා එක්ක තමයි මේ බිස්නස් එක පටන් ගන්න කියලා. ඉතින් ඒ වෙලාවේ හාරිකාගේ තාත්තා හාරිකාගේ අදහසට කැමති වෙනවා. හැබැයි එතනදී තාත්තා එයාට උපදෙසක් දෙනවා බිස්නස් එකක් කරන එක හිතන තරම් ලේසි නෑ. ඒ හින්දා පරිස්සමට වැඩ කරන්න කියලා. ඊට පස්සේ අපිට පෙන්නනවා හාරිකා එයාගේ යාළුවා ශරන් එක්ක එකතු වෙලා එයාලගේ ඇඩ්වර්ටයිසින් කම්පැනි එක ඕපන් කරනවා. මේ වෙලාවේ හාරිකා ගොඩක් සතුටින් ඉන්නේ එයාගේ හීනේ හැබෑ කරගන්න පුළුවන් වුණ නිසා. ඉතින් මේ විදිහට බිස්නස් එක කරගෙන යන අතරතුරේම ශරන් හාරිකාට ප්‍රපෝස් කරනවා. ඉතින් හාරිකාත් ශරන්ට කැමැත්ත දෙනවා. මේ දෙන්නගේ ආදරයට ගෙවල් නොලොත් කැමැත්ත හම්බ වෙනවා. අවසානයේ මේ දෙන්නගේ එන්ගේජ්මන්ට් එකක් ගන්නවා. ඊට පස්සේ අපිට පෙන්නනවා ශරන් හාරිකායි ගෙදර ඇවිත් ඉන්නවා. එතනදී හාරිකා ශරන්ට කියනවා ලබන මාසේ හදන්න තියෙන ෆයිනල් ස්ටේට්මන්ට් එක දැම්ම හැදුවොත් හොඳයි. එහෙම කරොත් අපිට මුම්බයි කම්පැනි එකත් එක්ක ජොයින් වෙන්න පුළුවන්. ඒක අපේ බිස්නස් එකටත් හොඳයි කියලා. ඒ වෙලාවේ ශරන් කේන්තිම් වගේ අහනවා ඔයා මේ දේවල් ප්ලෑන් කරන වෙලාවේ ඇයි ඔයාට බැරි අපේ කසාද ඉක්මන් කරන්න ප්ලෑන් කරන්නේ? ඔයාට ඒකට කිසි උවමනාවක් නැහැ. අපේ වෙඩින් එකෙන් පස්සේ අපිට බිස්නස් එක ගැන තීරණය කරන්න පුළුවන් කියලා. ඉතින් ඒක ඇහුවට පස්සේ හාරිකාටත් කේන්ති ගිහින් මේ දෙන්න අතර පොඩි වචන හුවමාරුවක් සිද්ධ වෙනවා. ඒ වෙලාවෙම හාරිකාට කෝල් එකක් එනවා ඔෆිස් එකෙන්. ඒ වෙලාවේ ඔෆිස් එකෙන් කතා කරපු අපර්ණ හාරිකාට කියනවා ඔෆිස් එකේ සැලරි චෙක් එකක් බැංක එකෙන් ආපහු එවලා කියලා. ඉතින් ඒක ආපු ගමන්ම හාරිකා හොඳටම කලබල වෙනවා. ඒ වෙලාවේ තමයි ශරන් හාරිකාට කියන්නේ එයාගේ පර්සනල් වැඩකට කම්පැනි එකෙන් කෝටි 4ක් ගත්තා කියලා. ඒ වෙද්දි ශරන් අතින් ඒ සල්ලි තවත් කම්පැනි එක ඉන්වෙස්ට් කරලා ඒ ඔක්කොම සල්ලි නැති වුණා කියලා කියනවා. ඒ වෙලාවේ තමයි හාරිකාට තේරෙන්නේ ශරන් හාරිකාගේ අස්සන හොරාට ගහලා කම්පැනි එකෙන් සල්ලි අරගත්ත හින්දා තමයි ඉක්වන්ටම කසාදේ ගමු කියන්නේ. මොකද එතකොට ශරන්ට පුළුවන් හාරිකා එයාට විරුද්ධව ඇක්ෂන් ගන්න එක නවත්තලා දාන්න. හැබැයි මේ හැමදේම දැනගන්නකොට හාරිකා හොඳටම පරක්කු වෙඩි. මේ වෙද්දිත් එයා ආසාවෙන් පටන් ගත්ත බිස්නස් එක බංකොලොත් වෙලා ඉවරයි. ඒ වෙලාවේ හාරිකා ශරන්ට හොඳටම බැලලා එතනින් යවා ගන්නවා. ඊට පස්සේ අපිට පෙන්නනවා හාරිකාට වෙච්ච දේ හින්දා හාරිකාගේ අම්මා හොඳටම දොස් කියලා එයාව කැනඩාවල ජොබ් එකකට යන්න කියලා බල කරනවා. හාරිකා දන්නවා මේ වෙලාවේ හැමෝම හාරිකාට බැන්නත් එයාගේ පැත්තේ තාත්තා ඉන්නවා කියලා. අන්න ඒ හින්දා හාරිකා එයාගේ තාත්තට කියනවා පුළුවන් නම් ගේ උකස් කරලා කෝටි දෙකක් අරගෙන දෙන්න. ආපහු අවුරුද්දකින් ඒ ණය ගෙවන්නම් කියලා. ඉතින් ඒ වෙලාවේ හැමෝම හාරිකාට විරුද්ධ වෙද්දි තාත්තා හාරිකා ළඟට ගිහින් කියනවා මම ඔයාට ඉක්මනට සල්ලි ලෑස්ති කරලා දෙන්නම් කියලා. ඒත් ඉතින් හාරිකා කොච්චර උත්සාහ කරත් එයාගේ බිස්නස් එක ආයේ යථා තත්ත්වයට ගන්න බැරි වෙනවා. අන්න ඒ හින්දා හාරිකා තීරණය කරනවා එයාගේ කම්පැනි එක විකුණලා දාන්න. ඉතින් මේ හැමදේම හර්ෂට කියලා ඉවර වුණාට පස්සේ හාරිකා හර්ෂට කියන මම දැන් අසාර්ථක කෙනෙක්. මට මගේ පවුලේ අයට මුහුණ දෙන්න විදියක් නැහැ. ඒ හින්දා මම අද සීදිවි නසා ගන්න තීරණය කරා කියලා. ඒක ඇහුවට පස්සේ හර්ෂා හාරිකාට තේරුම් කරලා දෙනවා මැරෙන එක ප්‍රශ්න වලට විසඳුමක් නෙමෙයි. මමත් මෙහෙම හිනා වෙලා හිටියට මටත් ප්‍රශ්න තියෙනවා. ඒත් මම ඒවට මැරෙන්නේ නැහැ කියලා. ඒ වෙලාවේ හාරිකාට දැනගන්න ඕන වෙනවා හර්ෂාගේ කතාව මොකක්ද කියලා. ඊට පස්සේ තමයි හර්ෂා එයාගේ කතාව හාරිකාට කියන්න පටන් ගන්නෙ. දැන් අපිට ෆිල්ම් එකේ පෙන්වන්නේ හර්ෂාගේ කතාව. හර්ෂා එයාගේ යාළුවා තරුණ්ව එක්කගෙන ඉන්ටර්වයුව එකට යනවා. තරුණ් ඇතුළට ගියාට පස්සේ හර්ෂා තරුණ් එනකන් එළියට වෙලා ඉන්නවා. හර්ෂා මෙහෙම ඉදදී දකිනවා එයා කලින් යාළුවෙන් ආපු ගෑල් ළමෙක් එතනින් යනවා. ඉතින් මේ ගෑල් ළමගේ නම තමයි ප්‍රතිඋෂා. ප්‍රතිඋෂා මේ වෙලාවේ හර්ෂාව දැකලා එයා ඉන්න පැත්තට එනවා. ඒක දැකපු හර්ෂා ඒත් එක්කම තරුණ්ට ඒ ගැන කතා කරලා කියනවා. මේ අතරේ හර්ෂා ඉන්න තැනට ආව ප්‍රතිඋෂා හර්ෂා එක්ක ටිකක් කතා කර කර ඉඳලා ආපහු යන්න හදනවා. මෙහෙම යන්න හදනකොට හර්ෂා කියනවා හෙට හවස කෝෆි ෂොප් එකේදී මීට් වෙමු කියලා. ඊට පස්සේ අපිට පෙන්නවා ප්‍රතිඋෂා කියපු විදියටම හර්ෂාව හම්බ වෙන්න කෝපි ෂොප් එකට ඇවිත් ඉන්නවා. එතනදී හර්ෂා ප්‍රතිඋෂාට කියනවා එදා පාටියකදී ප්‍රතිඋෂාගෙන් කැමැත්ත ඇහුවට පස්සේ ඔයාගෙන් උත්තරයක් ලැබුණ නැති හින්දා අකමැති වෙලා ඇති කියලා හිතුවේ කියලා. ඒ වෙලාවේ ප්‍රතිඋෂා හර්ෂාට කියනවා මම ඔයාව ඊට පස්සේ ගොඩක් හෙව්වා. ඔයාව ආයේ හම්බුනේ නැති හින්දා මම හිතුවේ ඔයා බොරු කරනවා ඇති කියලා. ඒ හින්දා මමත් මගේ පාඩුවේ හිටියා කියලා. ඒ වෙලාවේ හර්ෂා ආපහු සැරයක් ප්‍රතිඋෂාගෙන් එයා ගැන කැමැත්ත අහනවා. ඉතින් ඒ වෙලාවේ ප්‍රතිඋෂා හර්ෂාට කියනවා එකපාරක් හම්බ වෙලා කැමතිද කියන්න බෑ. ටිකක් කතා බහ කරලා ඊට පස්සේ උත්තරයක් දෙන්නම් කියලා. ඉතින් මේ සිද්ධියෙන් පස්සේ හර්ෂා ගෙදර ගිහින් මේ හැම විස්තරයක්ම තරුණ එක කියනවා. ඉතින් ඒ වෙලාවේ ප්‍රතිඋෂා හර්ෂාට කතා කරලා කියනවා අයිස්ක්‍රීම් කන්න යන්න ඕනේ. ඔයා එනවද කියලා. ඉතින් හර්ෂා ඒකට උඩින්ම කැමති වෙනවා. ඒකට කැමති වෙලා ප්‍රතිඋෂාට අයිස්ක්‍රීම් අරන් දෙන්න තරුණගෙන්ම සල්ලි ඉල්ලගෙන එතනින් යනවා. ඉතින් මේ වෙලාවේ ප්‍රතිඋෂා හිතන්නේ හර්ෂා එයාව ලොකු අයිස්ක්‍රීම් කඩේකට එක්කගෙන යයි කියලා.
හැබැයි හර්ෂා ප්‍රතිඋසට පාරේ තියෙන අයිස්ක්‍රීම් වාහනයකින් අයිස්ක්‍රීම් එකක් තමයි අරගෙන දෙන්නේ. මොකද හර්ෂාගේ අතේ මේ වෙලාවේ සල්ලි නැහැ. කොහොම හරි මේ දෙන්නා කතා කර කර ඉස්සරහට යද්දි හර්ෂා ප්‍රතිඋසට කියනවා මට ඔයාගෙන් අහන්න දෙයක් තියෙනවා. හැබැයි මේක ඇහුවා කියලා මං ගැන වැරදියට හිතන්න එපා කියලා. ඉතින් ඒ වෙලාවේ ප්‍රතිඋසා හිතන්නේ හර්ෂා ආපහු සැරයක් එයාගෙන් කැමැත්ත අහන්න යනවා කියලා. ඒ වෙලාවේ ප්‍රතිඋසා හිනා වෙලා කියනවා මටත් ඔයත් එක්ක කතා කරන්න ඕන වෙලා තිබුණේ. ඒ හින්දා තමයි මම ඔයාට එන්න කිව්වේ කියලා. හැබැයි ඒ වෙලාවේ හර්ෂා අහන්නේ ප්‍රතිඋෂා බලාපොරොත්තු වෙන දෙයක් නෙමෙයි. ඒ වෙලාවේ හර්ෂා ප්‍රතිඋෂාගෙන් අහනවා රුපියල් 5000ක් ණයට ගන්න පුළුවන්ද කියලා. ඉතින් ඒක අහපු ගමන් ප්‍රතිඋෂාගේ හිතේ හර්ෂා ගැන තිබ්බ කැමැත්ත නැති වෙලා යනවා. ඉතින් මේ කතාව ඇහුවට පස්සේ හාරිකාටත් හොඳටම හිනා යනවා. ඉතින් ඒ වෙලාවේ හර්ෂා හාරිකාට කියනවා මට රස්සාවක් නැති හින්දානේ මේ හැමදේම උනේ කියලා. ඉතින් එතකොට තමයි හාරිකා හර්ෂාගෙන් අහන්නේ ඇයි ඇත්තටම රස්සාවක් කරන්නේ නැත්තේ? අඩුම ධර්මයේ ඔයාට ප්‍රතිඋෂා හින්දා හරි රස්සාවක් කරන්න තිබුණානේ කියලා. ඊට පස්සේ හර්ෂා ආපහු සැරයක් එයාගේ කතාවේ ඉතුරු ටික කියන්න පටන් ගන්නවා. හර්ෂාගේ ආසාව තමයි කොහොමරි නළුවෙක් වෙන එක. ඉතින් ඒ ගැන හර්ෂා එයාගේ යාළුවා තරුණ්ට කියද්දි තරුණ් හිතන්නේ හර්ෂා විහිළු කරනවා කියලා. කොහොමරි හර්ෂා එයාගේ නළුවෙක් වෙන්න තියෙන ආසාව ඉෂ්ට කරගන්න ඩිරෙක්ටර් කෙනෙක් හම්බ වෙන්න යනවා. මේ ඩිරෙක්ටර්ගේ නම තමයි කිරණ්. ඉතින් හර්ෂාට මේ වෙලාවේ පුළුවන් වෙනවා හිතපු විදිහටම කිරණ්ව හම්බ වෙන්න. හැබැයි මෙතනදී හර්ෂාට රඟපාන්න අවස්ථාවක් ලැබෙනව වෙනුවට කිරණ්ගේ සහාය අධ්‍යක්ෂක විදිහට තමයි වැඩ කරන්න වෙන්නේ. ඊට පස්සේ අපිට පෙන්නවා හර්ෂා ආසාවෙන් එයාගේ පළවෙනි දවසේ වැඩ කරගෙන යනවා. ඒත් ඉතින් ටික දවසක් යද්දි හර්ෂාට සහාය අධ්‍යක්ෂක කෙනෙක් විදිහට වැඩ කරන විදිහ හොඳටම එපා වෙනවා. අන ඒ හින්දා හර්ෂාගේ නළුවෙක් වෙන්න තිබ්බ ආසාවත් නැති වෙලා යනවා. ඊට පස්සේ හර්ෂා එයාගේ කතාව කියලා ඉවරුණාට පස්සේ හාරිකාට කියනවා මට ඒ රස්සාව එපා වුණත් මම ඒක අතාරින්න නැතුව වැඩ කරා. මොකද ඒක මගේ හීනේ හින්දා. ඒත් මට මගේ හීනේ හැබෑ කරගන්න බැරි වුණා කියලා. ඉතින් මේ හැමදේම ඇහුවට පස්සේ හාරිකා හර්ෂාගෙන් අහනවා ඔයාට කවදාවත් මැරෙන්න හිතලා නැද්ද කියලා. ඒ වෙලාවේ හර්ෂා කියනවා ඇයි අපි මැරෙන්න හදන්නේ? මැරුණා කියලා අපේ ප්‍රශ්න විසඳෙන්නේ නැහනේ. බැරි වෙලා හරි හෙට අපිට හොඳ දෙයක් ලැබුණොත් මැරුණාම අපිට ඒ දේ ලබා ගන්න බැරි වෙනවා. ඒ හින්දා මම නම් කවදාවත් මැරෙන්න හිතන්නේ නැහැ කියලා. ඉතින් මේ දේවල් ඇහුවට පස්සේ හාරිකාටත් හිතෙනවා හර්ෂා වගේ ලැබෙන හැමදේම බාර අරගෙන සැහැල්ලුවෙන් ඉන්න ඕනේ කියලා. ඒ වෙලාවේ හර්ෂා හාරිකාට තේරුම් කරලා දෙනවා ජීවිතේ හැමදාම දිනන්න බෑ. ඒ හින්දා පරාද වීම බාර ගන්නත් අපි පුරුදු වෙන්න ඕනේ. ඔයාගේ ජීවිතේ ඔයා තාම පැරදිලා නැහැ. එක බාධකයක් විතරයි ඇවිත් තියෙන්නේ. ඒක ඔයාට තේරුම් ගන්න බැරි වුණ හින්දා තමයි ඔයා පරාජය බාර අරගෙන තියෙන්නේ කියලා. මේ හැම දෙයක්ම ඇහුවට පස්සේ හාරිකාගේ හිතේ අලුතින් බලාපොරොත්තුවක් ඇති වෙනවා. එයාට හැමදේම අලුතින් පටන් ගන්න ඕන වෙනවා. ඒ වෙලාවේ හාරිකා හර්ෂාට කියනවා එයාට කාශ්මීර වලට යන්න ඕනේ. එක්කගෙන යන්න පුළුවන්ද කියලා. ඒ වෙලාවේ හර්ෂා එකපාරම හාරිකාගෙන් අහනවා පෑය 3කට කලින් හම්බ වුණ මං එක්ක ඔයාට කාශ්මීරයට යන්න තරම් මාව විශ්වාසයිද කියලා. ඉතින් ඒ වෙලාවේ හාරිකා කියනවා මට මැරෙන්න ඕනෙලා තමයි මේ බාර් එකට ආවේ මමවත් දන්නේ නැති මිනිස්සුගේ කීමට. මට දැන් නිදහසක් ඕනේ. එහෙනම් මම අනිවාර්යෙන් කාශ්මීර වලට යනවා. ඔයා කැමති නම් එන්න කියලා. ඊට පස්සේ අපිට පෙන්නවා හාරිකා හර්ෂා එක්ක කාශ්මීර වලට ඇවිත් ඉන්නවා. මේ වෙලාවේ හාරිකා ගොඩක් සතුටින් වගේම සැහැල්ලුවෙන් ඉන්නවා. ඉතින් ඒ දෙන්නා කාශ්මීර වල හැම තැනම ඇවිදිනවා. ඉතින් මේ විදිහට ඉද්දි එක දවසක් හාරිකා හර්ෂාට ස්තුති කරනවා එයාගේ ජීවිතේ වෙනස් කරන්න උදව් කරාට. මේ වෙද්දි හාරිකාගේ හිතේ හර්ෂා ගැන ආදරයක් ඇති වෙලා තියෙනවා. අන ඒ හින්දා හාරිකා මෙතනදී හර්ෂාව කිස් කරන්න හදනවා. හැබැයි එතනදී හර්ෂා ඒක ප්‍රතික්ෂේප කරලා එතනින් යනවා. මොකද හර්ෂාගේ හිතේ ඒ වගේ අදහසක් නැති හින්දා. ඉතින් මේ වෙච්ච සිද්ධිය එක හාරිකාට හර්ෂාට මුහුණ දෙන්න බැරි හැඟීමක් ඇති වෙනවා. ඊට පස්සේ අපිට පෙන්නවා මේ දෙන්න ආපහු හොටෙල් එකට ඇවිත් ඉන්නවා. මේ වෙලාවේ හාරිකා ඉන්නේ එයා කරන්න හදපු දේ ගැන කනගාටුයි. ඉතින් මේ වෙලාවේ එතනට ආව හර්ෂා හාරිකාට කියනවා එයාපෝට් එකට යන කාර් එක හවස 5ට එනවා. ඒ නිසා ලෑස්ති වෙන්න කියලා. මෙහෙම කියලා හර්ෂා එතනින් පිටත් වෙලා යනවා. මේ වෙලාවේ හාරිකා දකිනවා හර්ෂාගේ බෑග් එකේ ෆොටෝ එකක් තියෙනවා. ඒක එලියට අරන් බලද්දි එයා දකින්නේ ඒ ෆොටෝ එක කාශ්මීර වල ඇවිදිද්දි ඒ දෙන්න ගහපු ෆොටෝ එකක් කියලා. ඒ ෆොටෝ එක බෑග් එකට දාන්න යද්දි හාරිකාට හම්බ වෙනවා හර්ෂාගේ බෑග් එකේ තිබිලා ලීෆ්ලට් වගේක්. එදා හාරිකාගේ බෑග් එකේ තිබිලා හම්බුන ලීෆ්ලට් එකම තමයි ඒ බෑග් එකේ තියෙන්නේ. ඊට පස්සේ හාරිකා ඒ නම්බර් එකට ආපහු සැරයක් කෝල් එකක් ගන්නවා. එතනදී හාරිකාට ඇහෙනවා හර්ෂාගේ බෑග් එක ඇතුලෙන් ෆෝන් එකක් රින් වෙනවා. ඉතින් මේ වෙලාවේ හාරිකාට හිතා ගන්න බැරි වෙනවා කොහොමද මෙහෙම දෙයක් වුනේ කියලා. ඉතින් මේ වෙලාවේ එතනට ආව හර්ෂා දකිනවා හාරිකාගේ අතේ ලීෆ්ලට් එකයි ෆෝන් එකයි තියෙනවා. ඒ වෙලාවේ හාරිකා හර්ෂාගෙන් අහනවා ඔයාද එහෙනම් මට ෆෝන් එකෙන් කතා කරේ කියලා. ඉතින් ඒ හර්ෂා කියලා දැනගත්තට පස්සේ හාරිකාට තවත් සතුට හිතෙනවා. ඉතින් ඇත්තටම එදා වෙලා තියෙන්නේ හාරිකා එදා කතා කරලා තියෙන්නේ හර්ෂාට. හර්ෂාට හාරිකාව මුණ ගැහිලම කතා කරන්න ඕන හින්දා තමයි හාරිකා ඉන්න හොටෙල් එක අහගෙන ඒකේ බාර් එකට එයාව ගෙන්නගන්නේ. ඊට පස්සේ හර්ෂා හාරිකා එන්න කලින්ම බාර් එකට ඇවිත් ඉන්නවා. ඊට පස්සේ අපිට පෙන්නවා හර්ෂා හාරිකාව එයාපෝට් යන වාහනයට නගනවා. හැබැයි හාරිකා එක්ක හර්ෂා එන්නේ නැහැ. හාරිකාගේ ජීවිතයට අලුත් බලාපොරොත්තුවක් දුන්න හර්ෂා එතනින් නතර වෙනවා. ඊට පස්සේ හාරිකා ආපහු එයාගේ ගෙදරට එනවා. දැන් හාරිකා ඉන්නේ ගොඩක් සතුටින්. අන්න ඒ හින්දාම හාරිකා එයාගේ තාත්තට කියනවා කොහොම හරි රස්සාවක් කරලා ණයටික බේරන්නම් කියලා. ඒ විතරක් නෙමෙයි එයාට අලුත් බලාපොරොත්තුවක් දුන්න හර්ෂා ගැනත් මේ වෙලාවේ හාරිකා එයාගේ තාත්තට කියනවා.
ඊට පස්සේ අපිට පෙන්නනවා එක දවසක් උදේ හාරිකාව හොයාගෙන ප්‍රවීන් හාරිකායි ගෙදරටම එනවා. ඉතින් මේ වෙලාවේ ප්‍රවීන් හාරිකාට කියනවා ආපහු කම්පැනි එකේ වැඩට එන්න කියලා. මේ වෙලාවේ හාරිකාට හිතා ගන්න බෑ කම්පැනි එක ප්‍රවීන්ට විකුණලා තියෙද්දිත් ඇයි ප්‍රවීන් ආපහු හාරිකාට වැඩට එන්න කියන්නේ කියලා. ඉතින් ඒ වෙලාවේ ප්‍රවීන් හාරිකාට කියනවා හාරිකා කම්පැනි එක විකුණුවට පස්සේ කස්ටමර්ස්ලා ගනුදෙනු කරන්න කැමති වුණේ නැහැ. ඒ හින්දා ආපහු සැරයක් හාරිකාව කම්පැනි එකට අරගෙන දිගටම වැඩ කරගෙන යමු කියලා. ඒක අහපු ගමන් හාරිකාට ලොකු සතුටක් දැනෙනවා. ඊට පස්සේ හාරිකා ආපහු එයාගේ කම්පැනි එකේ වැඩ බාර ගන්නවා. හාරිකා කම්පැනි එකේ වැඩ කරන යද්දිත් හර්ෂව ගොඩක් මතක් වෙන්න පටන් ගන්නවා. අන ඒ හින්දා හාරිකා හැම වෙලේම හර්ෂව සම්බන්ධ කරගන්න උත්සාහ කරනවා. ඒත් හර්ෂ ගැන කිසිම ආරංචියක් හාරිකාට දැනගන්න ලැබෙන්නේ නැහැ. හාරිකාට හර්ෂව කොච්චර මතක් වෙනවද කියනවනම් හාරිකා වැඩ කරන හැම වෙලාවෙම හර්ෂව මැවිලා පේන්න පටන් ගන්නවා. හාරිකා හර්ෂව හොයාගෙන බාර් එකට ගියත් එයාට කිසිම දෙයක් දැනගන්න බැරි වෙනවා. මේ වෙද්දි හාරිකාට හර්ෂ නැති අඩුව ගොඩක්ම දැනෙනවා. ඒ හින්දා හාරිකා ආයමත් සැරයක් කාශ්මීර් වලට යනවා. එතනදී හර්ෂ එක්ක ඇවිදපු හැම තැනකම හාරිකා තනියම ඇවිදන් යනවා. අවසානයේ හාරිකා එයාලා නැවතිලා හිටපු හෝටල් එකෙන් හර්ෂගේ ඇඩ්‍රස් එක ඉල්ලගෙන හර්ෂව හොයාගෙන යන්න තීරණය කරනවා. ඊට පස්සේ හාරිකා හර්ෂව හොයාගෙන ඒ ඇඩ්‍රස් එකට යනවා. හැබැයි ඒ ඇඩ්‍රස් එකේ ඉන්නේ හර්ෂගේ යාළුවා තරුණ්. ඉතින් ඒ ඉන්නේ තරුණ් කියලා දැනගත්තට පස්සේ හාරිකා හර්ෂා තරුණ් ගැන කියපු හැම දෙයක්ම තරුණ්ට කියනවා. හැබැයි එතනදී තරුණ් කියනවා ඒ දේවල් නම් ඔක්කොම බොරු. මම සොෆ්ට්වෙයා ඉංජිනේර කෙනෙක් නෙමෙයි. මම සහාය අධ්‍යක්ෂක කෙනෙක් කියලා. ඊට පස්සේ හාරිකා තරුණ්ගෙන් අහනවා හර්ෂා කොහෙද ඉන්නේ කියලා. ඒ වෙලාවේ තරුණ් කියනවා හර්ෂා මෙහෙන් ගිහින් දැන් අවුරුද්දකටත් වැඩි. ඊට පස්සේ තරුණ් මේ වෙලාවේ හාරිකාට කියනවා හර්ෂව හම්බුනාම ඔයා ආවා කියලා මම එයාට කියන්නම් කියලා. හැබැයි ඒ වෙලාවේ තරුණ් හැසිරුණ විදිහින් හාරිකාට තේරෙනවා මෙතන මොකක් හරි නොදන්න දෙයක් තියෙනවා කියලා. අන්න ඒ හින්දාම හාරිකා තරුණ්ට කියනවා මම ගොඩක් කල් ඉඳලා හර්ෂව හොයන්නේ. මේ ඇඩ්‍රස් එක මම හොයාගත්තේ බොහොම අමාරුවෙන්. ඒ හින්දා මට ඇත්තම විස්තරේ කියන්න කියලා. ඒ වෙලාවේ තමයි තරුණ් හර්ෂාගේ ඇත්තම විස්තරේ හාරිකාට කියන්න පටන් ගන්නෙ. ඉතින් හර්ෂා කියන්නේ දක්ෂ ෆොටෝග්‍රැෆර් කෙනෙක්. එක දවසක් හර්ෂා ෂූට් එකක් කරලා ඉවර වෙලා ඊළඟ ෂූට් එකට රෙඩි වෙද්දි එකපාරම එයාට කලන්තයක් එනවා. ඒත් එකම එතනට ආව හර්ෂාගේ සහායකයා විජේ දකිනවා හර්ෂාගේ නහයෙන් ලේනවා. ඊට පස්සේ හර්ෂා එතනින් නැගිටලා යන්න හදද්දිම හර්ෂා කලන්තය දාලා වැටෙනවා. ඊට පස්සේ අපිට පෙන්නනවා ප්‍රතිඋෂා මේ ගැන දැනගෙන හර්ෂාව හොයාගෙන හොස්පිටල් එකට එනවා. හර්ෂා මේ වෙද්දි ඉන්නේ චෙකප් එකක් කරලා ඒකේ රිපෝට් එක එනකම්. ඊට පස්සේ ප්‍රතිඋෂා හර්ෂා එක්කම ඩොක්ටර්ව හම්බ වෙන්න යනවා. ඒ වෙලාවේ ඩොක්ටර් හර්ෂාගේ රිපෝට් චෙක් කරලා කියනවා හර්ෂාට බ්ලඩ් කැන්සර් එකක් තියෙනවා. මේ වෙනකොටත් ඒක සුව කරන්න බැරි තරමට පැතිරලා තියෙන්නේ කියලා. ඉතින් මේක දැනගත්ත ගමන්ම හර්ෂාටත් වඩා ප්‍රතිඋෂා හොඳටම කලබල වෙනවා. ඒක ප්‍රතිඋෂාට දරා ගන්න බැරි වෙනවා. එදා ඉඳන් ප්‍රතිඋෂා එක මොහොතක්වත් හර්ෂාව තනි නොකර බලා ගන්නවා. මේ හින්දාම ප්‍රතිඋෂාට ડિප්‍රෙෂන් තත්ත්වයක් පවා ඇති වෙනවා. එක දවසක් හර්ෂා බාත්รูම් එකේ ඉද්දි එයා දකිනවා බාත්รูම් එකේ බිම පොඩි ටැබ්ලට් බෝතලයක් තියෙනවා. හර්ෂා මේකත් අරන් ගිහින් ඩොක්ටර් කෙනෙක් හම්බ වෙලා අහනවා මේක මොන ලෙඩේට මොන බෙහෙතක්ද කියලා. ඒ වෙලාවේ ඩොක්ටර් කියනවා මේක වේදනා නාශකයක්. ડિප්‍රෙෂන් තත්ත්වයේ ඉන්න අය තමයි මේක පාවිච්චි කරන්න කියලා. මේ වෙලාවේ තමයි හර්ෂා දැනගන්නේ ප්‍රතිඋෂා ඉන්නේ ડિප්‍රෙෂන් තත්ත්වයේ කියලා. ඒ වෙලාවේ ડોક્ટર හර්ෂාට කියනවා පුළුවන් නම් ප්‍රතිඋෂාව හොඳට බලා ගන්න. බැරි වෙලා හරි ડિප්‍රෙෂන් තත්ත්වේ වැඩි වුණොත් එයා සියදිවි හානි කරගන්න පුළුවන් කියලා. එතනදී ડોક્ટર හර්ෂාට පැහැදිලි කරලා දෙනවා ප්‍රතිඋෂා ඔයා ගැන හිතලා දුක් වෙන එක නවත්තන්න එයාට මොකක් හරි වැඩක් බාර දීලා එයාව බිසී කරවන්න කියලා. ඊට පස්සේ අපිට පෙන්නවා හර්ෂා ප්‍රතිඋෂාව ෆොටෝ ෂූට් එකකට එක්කගෙන යනවා. එතනදී හර්ෂාට තේරෙනවා ප්‍රතිඋෂා ඉන්නේ වෙනදා හිටියා වගේ සැහැල්ලුවෙන් නෙමෙයි කියලා. එතනදී හර්ෂා ප්‍රතිඋෂාට එයාගේ පරණ ෆොටෝ එකක් පෙන්නලා කියනවා මේ වගේ හැමදාම සැහැල්ලුවෙන් hina වෙලා ඉන්න කියලා. එතනදී ප්‍රතිඋෂා හර්ෂාට කියනවා මට බයයි ඔයා මගෙන් ඈත් වෙයි කියලා. මට ඒක දරා ගන්න බෑ. ඒ හින්දා මටත් මැරෙන්න ඕනේ කියනවා. ඒ වෙලාවේ හර්ෂා ප්‍රතිඋෂාට හර්ෂා මේ වෙනකන් ගත්ත ෆොටෝස් ටික පෙන්නලා මම මේ වෙනකන් කරගෙන ආව හැම දෙයක්ම ඔයා අරගෙන මගේ හීනේ ඉස්සරහට කරගෙන යන්න ඕනේ කියනවා. මෙහෙම කියලා ඉවරලා හර්ෂාගේ ස්ටුඩියෝ එක යතුරත් ප්‍රතිඋෂාට බාර දීලා ජීවිතයට අලුත් බලාපොරොත්තුවක් දෙනවා. ඊට පස්සේ හර්ෂා තරුණ්ව හම්බ වෙලා කියනවා මම මැරෙනවා කියලා මම කොහොමවත් දන්නව. ඒත් ප්‍රතිඋෂා මම හින්දා මැරෙනවා කියලා දැනගත්තාට පස්සේ මට ඒක දරා ගන්න බැරි වුණා. ඒ වෙලාවේ තමයි මට තේරුනේ ප්‍රතිඋෂා වගේම මැරෙන්න හිතාගෙන ඉන්න අය තවත් ඇති. මට ඕනේ මේ හැම කෙනෙක්ටම ජීවත් වෙන්න බලාපොරොත්තුවක් දෙන්න. දීලා ඒ කට්ටියව බේර ගන්න ඕනේ. ඊට පස්සේ හර්ෂා තරුණ්ටත් සමු දීලා මේ වගේ කට්ටිය හොයාගෙන උදව් කරන්න පිටත් වෙලා යනවා. මේ වෙලාවේ හර්ෂාගේ එකම බලාපොරොත්තුව තමයි මැරෙන්න ඉන්න එක ජීවිතයක් හරි කොහොම හරි බේර ගන්න එක. ඊට පස්සේ අපිට පෙන්නනවා හාරිකා හර්ෂා ගැන දැනගත්තට පස්සේ මෙතනින් පිටත් වෙලා යනවා. හාරිකා ආපහු කෙලින්ම එන්නේ හර්ෂාව මුලින්ම හම්බ වුණ බාර් එකට. ඉතින් ඒ වෙලාවේදී හර්ෂා එනවා හාරිකාව හම්බ වෙන්න. හාරිකාට ඒ වෙලාවේ ගොඩක් ලොකු සතුටක් දැනෙනවා හර්ෂාව දැකලා. ඒ වෙලාවේ හාරිකා එයාගේ ආදරය ගැන හර්ෂාට කියනවා. ඉතින් ඒ වෙලාවේ හර්ෂා හාරිකාට එයා පාවිච්චි කරපු ෆෝන් එක දීලා කියනවා කවදා හරි මම නැති වුණත් මගේ අදහස් නැති වෙන්න දෙන්නේ නැහැ. ඒ හින්දා ඉස්සරහට මං වෙනුවෙන් මේ වැඩේ දිගටම ඔයා කරගෙන යන්න. මැරෙන්න හිතන මිනිස්සුන්ට ජීවත් වෙන්න අලුත් බලාපොරොත්තුවක් දීලා එයාගේ ජීවිත බේර ගන්න කියලා හර්ෂා එතනින් පිටත් වෙලා යනවා.
ඊට පස්සේ ෆිල්ම් එකේ අපිට පෙන්වන්නේ මාස 6කට පස්සේ වෙන සිද්ධියක්. ඒකෙදි අපිට පෙන්නනවා අවුරුදු 19ක පාසල් ශිෂ්‍යයෙක් වුණ නිකිල් එයා කැමැත්තෙන් හිටපු ගෑන් ළමයා එයාගේ ආදරේ ප්‍රතික්ෂේප කරපු හින්දා සීදිවි හානි කරගන්න උත්සාහ කරා කියලා යන නිවුස් එකක්. මේ වෙද්දි නිකිල් ඉන්නේ හොස්පිටල් එකේ. ඉතින් මේ වෙලාවේ නිකිල් ළඟ ඉන්නේ හාරිකා. ඒ වෙලාවේ හාරිකා නිකිල්ට තේරුම් කරලා දෙනවා ප්‍රශ්න වලට විසඳුම මැරණ එක නෙමෙයි. ඒ හින්දා කවදාවත් මේ වගේ වැඩ කරන්න එපා කියලා හාරිකා හොස්පිටල් එකෙන් පිටත් වෙලා යනවා. ඉතින් මේ විදිහට තමයි මේ සුපිරිම් ෆිල්ම් එකේ කතාව ඉවර වෙන්නේ. ඉතින් මේ ෆිල්ම් එක හරහා අපේ ජීවිතේට ලොකු පණිවිඩයක් දීලා තිනවා. ඒ තමයි අපිට මොනවා වුණත් ජීවිතේ එක කාලෙකදී මැරෙන්න හිතන තරම් කඩාවැටීම් සිද්ධ වෙන්න පුළුවන්. ඒත් ඒ කිසිම දෙයකට උත්තරේ මැරෙන එක නෙමෙයි. අපි හැම වෙලේම උත්සාහ කරන්න ඕනේ අපිට එන හැම ප්‍රශ්නයක්ම හැමිට විසඳගෙන ඒවට සාර්ථකව මුහුණ දෙන්න. ඉතින් මේ ලස්සන ෆිල්ම් එක ගැන ඔයාලගේ අදහස පහලින් කමෙන්ට් කරගෙන යන්නත් අමතක කරන්න එපා. මේ වගේම ලස්සන ෆිල්ම් එකකින් ඉක්මනට මුණ ගැහෙමු. We will meet again. එක ලැප්ටොප් එක ගන්න තියෙන සුපිරිම තැන චමා කම්පියුටර්ස් බ්ලාසික් ස්ටෝව්.